අද ඉන්නේ මේ කොහෙද මේ හිඟුරක්ගොඩ පොළොන්නරුව දිස්ත්‍රික්කේ තමයි අද ඉන්නේ. මේ CIC farm එකේ තමයි අපි ඉන්නේ. ඇත්තටම කිව්වොත් මේ වේලිලා තියෙන්නේ ඔක්කොම ටික මේ වතුරත් අඩුයි. සෑහෙන්න මේ මොකද මේ එල්නිනෝ තත්ත්වෙත් එක්ක සෑහෙන අපේ තව යාළුවෙක් ඉන්නවා පිටිපස්සේ. කොණ්ඩේ ගැට ගහන පොර ගෑල් ළමෙක් නෙමෙයි මේ පිරිමි ළමෙක් ඉන්නේ. වරදවා තේරුම් ගන්න එපා. බ්‍රදර් අපේ අනිත් ක්‍රූ එකේ මෙම්බර් කෙනෙක්. එතකොට මේ මෙන්න මේක තමයි CIC farm එක. මේ CIC farm එකේ විශේෂත්වය තියෙන්නේ දැන් මේක රජයේ තිබුණේ. මේ වෙද්දි මේක පෞද්ගලික අංශයට ලබා දීලා තියෙන නිසා හින්දා වෙන්න ඕනේ මං හිතන්නේ මෙහෙම තියෙන්නේ. එක පැත්තක නම් සම්පූර්ණ කුඹුරු කැපිලා තියෙනවා. අනිත් පැත්තේ තාම පැහිගෙන යන වෙල් යායක් තමයි තියෙන්නේ. ඕක තමයි දැනට තියෙන සිටුේෂන් එක පොළොන්නරුවේ. මේ මොකද තව වැව් ගැනත් වීඩියෝ එකක් කරන්න ඕනේ. මොකද මේ එල්නිනෝ තත්ත්වෙත් එක්ක ලොකු බලපෑමක් වෙලා තියෙනවා. තව වෙනස් වෙන තොරතුරුත් එක්ක හම්බ වෙමු. අද පොළොන්නරුවේ. එහෙනම් good luck. Focus අපි.